සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එක මම කතා කරන්න යන්නේ. අපි බලමු Python වල පාවිච්චි කරන බේසික් ඔපරේටර්ස් මොනවද කියලා. ඒකට අපි කලින් වීඩියෝ එකේ මම කතා කරා PyCharm එකයි Python interpreter එක ඉන්ස්ටෝල් කරගන්න විදිය. මුලින්ම අපි යමු මෙතන මේ IDLE කියන එක. මෙතන තමයි අපි කෝඩින් කරන්නේ. අපි බලමු Python වල කියන්නේ අපි සාමාන්‍යයෙන් maths වල පාවිච්චි කරනවා එකතු කිරීම, අඩු කිරීම, බෙදීම, ගුණ කිරීම වගේ ඒවා. ඒවා Python වලත් පාවිච්චි කරන්න පුළුවන්. අපි බලමු කොහොමද ඒවා පාවිච්චි කරන්නේ කියලා. අපි සාමාන්‍යයෙන් වෙනත් programming language එකකට වඩා Python වල ඒවා පාවිච්චි කරන්න ලේසි. බලමු දැන් එකතු කිරීමක් වගේ එකක් වුණොත් කොහොමද කියලා. අපිට සරලවම දැන් 5 එකතු කිරීම එක කියලා දැම්මොත් ඒකට උත්තරේ 6 විදියට එනවා. එතකොට අඩු කිරීමත් එහෙමයි. අපිට ගුණ කිරීමක් වුණොත් අපිට බලමු සරලවම මේ වගේ Python වල පාවිච්චි කරන්න පුළුවන් වෙන programming language එකක් ගත්තොත් C වල වගේ නම් variables declare කරලා ඒවට values assign කරලා ඒ වගේ ටිකක් lines ගානක් වැඩි වෙනවා මේ වගේ එකක් කරන්න උනොත්. නමුත් Python වල ඒ වගේ ඒවා පහසුවෙන් කරන්න පුළුවන්. බෙදීමේදී බෙදීම පුළුවන් ද කියලා අපි බලමු. හරි. මෙතන පොඩි වෙනසක් තියෙනවා. මෙතන අපි බෙදෙන values දෙකම integer. නමුත් උත්තරය ඇවිල්ලා තියෙන්නේ float එකක්. උත්තරේ float එකක්. float එක කියන්නේ දශම ස්ථානයක එක තියෙන සංඛ්‍යාවක්. අපි බලමු මේක දැන් දශම ස්ථානයක් අගයන් එක්ක තමයි උත්තරේ එන්නේ. integer දෙයක් බෙදුවට පස්සේ අපිට ඒ කියන්නේ Python හැමතිස්සෙම try කරනවා හරිම value එක දෙන්න values දෙයක් එකකින් බෙදුවට පස්සේ. අපිට ඒකේ ඒ දශම ස්ථානය නැතුව ගන්න ඕනේ නොත් අපිට පුළුවන් ස්ලෑෂ් එක දෙකක් දාලා බෙදීම ගන්න. එතකොට අපිට එනවා පූර්ණ සංඛ්‍යාව විතරක් අපිට උත්තරේ විදියට ගන්න පුළුවන්. එතකොට නැත්තම් ඉන්ටිජර් දෙයක් බෙදුවට ෆ්ලෝට් වැලියු එකක් එන්නේ මේ තියෙන එක. ඊට පස්සේ අපි බලමු ඒක මෙතන මේක කියන්නේ මේක ඉන්ටිජර් ඩිවිෂන් එක තමයි මේක. ඊට පස්සේ අපිට ඒ වගේ දැන් හිතන්න අපිට දෙකකට වැඩි සංඛ්‍යාවක් වුණත් මේ වගේ සුළු කිරීමක් කරන්න පුළුවන්. අපි හිතන්න දැන් බලයක් අපිට මොකක් හරි ගන්න ඕනේ. දැන් අපි සාමාන්‍යයෙන් 2 3 වෙනි බලය කියලා හිතන්න. අපි 2 3 වෙනි බලය කියලා කියන්නේ 3 පාරක් වැඩි වෙලා ආවට පස්සේ එන වැලියු එක. දැන් ඔක අපිට හිතන්න 2 5 වෙනි බලය ගන්න ඕනේ නොත් අපිට 5කින් වැඩි කරන්න වෙනවා. වැඩි කරාට පස්සේ තමයි 2 5 වෙනි බලය 32 කියලා උත්තරේ එන්නේ. එතකොට ඕක අපිට දැන් බලය ටිකක් විශාල වෙන්න ඔක් කරන්න අමාරුයිනේ. එතකොට Python වල තියෙනවා අපිට ලේසි විදියක් ඒක අපි දානවා මෙතන asterisk sign දෙකක් දාලා අපි හිතමු 10 වෙනි බලය කියලා. දැම්මට පස්සේ 2 10 වෙනි බලයේ උත්තරේ මේක එනවා. මට තව එකක් කලින් කියන්න අමතක වුණා. ඒ කියන්නේ අපි මේ වගේ සුළු කිරීමක් කරනකොට දැන් අපි අර බොඩ්මාස් එක තියරිය අපි දන්නවනේ. ඒ Python වලත් ඒක ඒ විදිහටම අනුගමනය කරනවා. දැන් උදාහරණයක් විදිහට 3 + 2 වැඩි කිරීම 2 කියලා තිබුණොත් ඔගේ උත්තරේ එන්නේ 7. ඒ කියන්නේ අපි අර බොඩ්මාස් තියරියට අනුව 2 2කින් වැඩි කරලා පස්සේ තමයි මේ තුනට එකතු වෙන්නේ. එහෙම නැත්නම් ඔගේ අපිට 3 2ට එකතු කරලා 2කින් වැඩි වෙන්න ඕන නම් අපිට බ්‍රැකට්ස් යූස් කරන්න පුළුවන් මේක දෙකට. එතකොට මුලින්ම මේ බ්‍රැකට්ස් ඇතුලේ තියෙන එක සුළු කරලා ඊට පස්සේ තමයි ඒක ගුණ වෙන්නේ. ඒ අර බොඩ්මාස් තියරිය තමයි එතනට වැටෙන්නේ. ඒ කියන්නේ මුලින්ම බ්‍රැකට්ස් ඊට පස්සේ orders
ඊට පස්සේ divide, multiply, add, subtraction කියන එක පිළිවෙලට තමයි ඒක අර වෙන්නේ අපි O level කාලේ ඉගෙන ගත්ත බොඩ්මාස් තියරි එක අනුගමනය කරනවා සුළු ගේම් වලදී. එතකොට දැන් අපි බෙදීම ගැන කතා කරා. බෙදීම ගැන කතා කරාට පස්සේ අපිට තව මේකේ තියෙනවා විශේෂ මේකක් modulus කියලා එකක්. modulus කියන එකෙන් වෙන්නේ අපි දැන් හිතනවා 10 බෙදීම 3. උත්තරේ එන්නේ 3.33. ඒ කියන්නේ 10 බෙදුනට පස්සේ එන උත්තරේ. දැන් අපිට සාමාන්‍යයෙන් 10 3ෙන් බෙදුනට පස්සේ 3යි තව ඉතුරු වෙනවනේ එකක්. අන්නේ ඉතුරු වෙන එක උත්තරේ ගන්න අපි පාවිච්චි කරන modulus කියලා එකක්. modulus කියන්නේ සාමාන්‍ය අපි පාවිච්චි කරන percentage එකට පාවිච්චි කරන sign එක. අන්න ඒක. දැම්මම පස්සේ අපිට ඉතුරු වෙන එකේ උත්තරේ ගන්න පුළුවන්. ඒක Python වල මේක modulus එකක් කියලා කියනවා. එතකොට Python වල string එකක් කියන්නේ මොකක් හරි අපි දැන් කියමු මොකක් හරි print කරන්න cat කියලා. ඔක අපි print කරන්න ඕන නිකම්ම string එක print කරලා පස්සේ print කරනවා cat කියලා. ඊට අමතරව අපිට පුළුවන් print කියලා අපිට inbuilt function එකක් තියෙනවා. ඒක ඇතුලේ cat කියලා අපිට දුන්නොත් ඒක print කරන්න පුළුවන්. හැබැයි මෙතන එකට වඩා මෙතන වෙනස වෙන්නේ මේක single quote එක දුන්න එක ඒ විදිහටම print වෙනවා. මෙතන අපි single quote එක දුන්නාට cat කියන එක විතරයි print වෙන්නේ. ඊට පස්සේ string දෙයක් අපිට එකතු කරලා ලියන්න පුළුවන්. වැඩි ප්ලස් එකක් දැම්මා. එතනට dog කියලා දැම්මා. එතකොට cat dog. ඒ වගේ print වෙනවා. අපි හිතමු string එකක් අපිට repeat කරන්න ඕනේ කියලා. එහෙම වුණොත් ඒකෙත් අර වගේ simple cat කියන එක single quote හරි double quote හරි ඇතුලේ දාන්න පුළුවන්. දාලා asterisk කියන්නේ වැඩි කිරීමේ ලකුණ දාලා පස් පාරක් නම් පහින් දැම්මනම් පස්සේ cat එක පස් පාරක් print වෙනවා. අපි බලමු මේක මේ double quote එකට වැඩ කරනවා කියලා. ඒ අර විදිහටම තමයි ඒකටත් වැඩ කරනවා. ඊට පස්සේ අපි ඔය සිංගල් කෝට් එක ඩබල් කෝට් එකයි පාවිච්චි කරන තැන්වල පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා. අපි ඒක පොඩ්ඩක් බලමු. දැන් බලමු අපි ස්ට්‍රින්ග් එකක් ඇතුලේ ඔය සිංගල් කෝට් එක ඩබල් කෝට් එකයි දෙකම තියෙනකොට කොහොමද ඒක පාවිච්චි කරන්නේ කියලා මම මෙතන print එකක් දාගන්නවා. single quote ඇතුලේ is animal and its tail is long වගේ එකක් string එකක් දාගන්නවා. දාගෙන මේකේ run කරලා බලමු. run කරාට පස්සේ array එකක් එනවා. මේකේ මේ මෙතන array එක එන්නේ single quote එකෙන්. මොකද මෙතනත් single quote මෙතනත් single quote. ඊට අමතරව මෙතන මේ string එක ඇතුලේ තව single quote එකක් තියෙනවා. අපි මේ animal කියන එක animal කියන එක double quote දාලා බලමු. මොකද අපි කතා කරන්නේ single quote එක double quote එක දෙකම තියෙන string එකක්. දැන් මට දැන් මමත් වෙනවා. එතකොට ඒ කියන්නේ මේක අපි දැන් print වෙන්න ඕනි මේ cat is an animal කියන එක animal කියන එකේ double quote එකත් එක්කම තියෙනවා. its tail කියන එක මේ මෙතන single quote එකත් print වෙන්න ඕනි. මේ සම්පූර්ණ මේක print වෙන්න ඕනි. ඒක print වෙන්නේ නැති එක තමයි දැන් අපිට තියෙන ප්‍රශ්නේ. ඒ print වෙන්නේ නැත්නම් මෙන්න මෙතන මේ තියෙන single quote එකේ ඉන්නේ. ඒ single quote එක අයින් කරන්නේ කොහොමද? මේක අරගෙන අපි මෙතනට මෙයාට කියනවා මේ single quote එක ඇතැරලා ඊළඟ එන ගන්න කියලා. එතකොට ඒකට කරන්න අපි back slash එකක් දානවා. දාලා print කරලා පස්සේ පේන ඇති මේ තිබුණු keyword එක and එකයි is කියන ඒවා ඔක්කොම කොළ පාට වෙනවා. ඒ කියන්නේ string එක වුණා. අපි බලමු enter කරාට පස්සේ
මෙතන එනවා මේ ප්ලස් එක මගේ අතින් මෙතන ගණන් ගන්න එපා. මෙතන cat is an animal and its tail කියලා මෙතන අතන තියෙන සිංගල් කෝට් එකක් print වෙලා තියෙනවා. එතකොට ඔක තමයි string වලින් Python වලින් දැනට දැනගන්න ඕනි ටික. අනිත් ඒවා අපි ඉස්සරහට කතා කරන පාඩම් මාලාවේ යද්දී අද වීඩියෝ එක නැවතිනම් like කරන්න, channel එක subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. Thank you.